Hello guys, ඔන්න කට මං අදත් අරන් ආවා before having video series එකේ අලුත් වීඩියෝ එකක්. එතකොට මං අද අරන් ආවේ AVAX කියන coin එකේ fundamental research එකක් සහ technical analysis එකක්. එතකොට අපි අද කතා කරලා බලමු ඉදිරි අනාගතයේදී මේක all time high එක කඩයිද එහෙම නැත්නම් එතෙන්ට යන්නේ නැති වේද, ඊට පස්සේ bull market එක අපි ටාගට් කරනවා නම් කොයි වගේ තැනකින්ද buy කරන්න හොඳ, ඊට පස්සේ halving එක එනවා, ඊට පස්සේ bitcoin bull run එකක් යන්න තියෙනවා. ඒ වගේ කරුණු කිහිපයක් පදනම් කරගෙන මේක කොයි වගේ තැනකට යයිද කියලා අපි අද කතා කරලා බලමු. මුලින්ම කියන්න ඕනේ මම ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. ඒක නිසා ඔය කට්ටියත් මේක ඉන්වෙස්ට් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන් රිසර්ච් එකක් කරලා බලලා මේක ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න. හරි. එහෙනම් අපි බලමු කොයි වගේ තැනකද මේක මුලින්ම ෆන්ඩමෙන්ටල් පැත්ත තියෙන්නේ කියලා. මුලින්ම අපි white paper එක ගැන කතා කරලා බලමු. එතකොට white paper එක ගැන ඔය කට්ටිය බලන්න පුළුවන් coinmarketcap.com කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඒකේ තියෙන white paper එක ඔය කට්ටියට එතෙන්ට ගිහිල්ලා ඒකේ white paper එක ගැනත් idea එකක් ගන්න පුළුවන්. හරි. ගොඩක්ම මේකේ white paper එකකින් කියලා තියෙන්නේ මේ Avalanche කියන project එකේ consensus protocol එක ගැන. එතන සහ architecture පිළිබඳ තමයි ගොඩක් technical details දීලා තියෙනවා මේ AVAX එකේ white paper එක හරහා. ඔය කට්ටියටත් white paper එක ගියාට පස්සේ ගොඩක්ම මේක කියවලා බලලා ගොඩක් හොඳ පැහැදිලි idea එකක් ගන්න පුළුවන්. මොකද්ද මේ Avalanche consensus protocol කියන්නේ කියලා, ඒ වගේම architecture ගැනත් idea එකක් දීලා තිනවා. ඒවා මොකක්ද කියලා හොඳ idea එකක් ගන්න පුළුවන් මේ white paper එක හරහා. හරි. ඊළඟට අපි බලමු team එක කොයි වගේ team එකක්ද ඉන්නේ කියලා. මේකේ ෆවුන්ඩර් විදිහට අපිට බලා ගන්න පුළුවන් එමින් ගන්සර් කියන තුර්කි ඇමරිකානු ජාතිකයා. ඒ කියන්නේ තුර්කි සම්භාවයක් සහ ඇමරිකානු සම්භාවයක් සහිත ඇමරිකානු ජාතිකයෙක් තමයි මේකේ ෆවුන්ඩර් විදිහට වැඩ කටයුතු කරන්නේ. එතකොට මෙයා හොඳ කම්පියුටර් සයන්ස් පිළිබඳ හොඳ දැනුමක් තියෙන පුද්ගලයෙක්, ඩිග්‍රියක් තියෙන පුද්ගලයෙක්. ඒ වගේම එයත් එක්ක වැඩ කරන අනිත් ටීම් එකත් මේ සම්බන්ධව, කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි එක ටෙක්නොලොජි සම්බන්ධව හොඳ දැනුමක් තියෙන software engineersලා, ඊට පස්සේ ප්‍රොෆෙසර්ස්ලා තමයි මේත් එක්ක වැඩ කරන්නේ. හරි. ඊළඟට ටෝකන් මෙට්‍රික් ගැන කතා කරමු. ටෝකන් මෙට්‍රික් ගැන කතා කරන්න හරි, මම ඒකට අදත් දාගන්නවා coinmarketcap.com කියන වෙබ්සයිට් එක. මේක ඔයගොල්ලන්ට පේනවා සර්කියුලේෂන් සප්ලයි එක විදිහට දැනට AVAX coin මිලියන 365ක ප්‍රමාණයක් මාකට් එකේ තියෙනවා. max supply එක විදිහට AVAX coin 7 මිලියන 720ක් මුළු කියන්නේ මුළු AVAX coin ප්‍රමාණය. එතකොට දැන් මාකට් එකේ ගත්තොත් සර්කියුලේෂන් වෙනවා. ඒ කියන්නේ මාකට් එකේ දැන් තියෙනවා 150ක් max supply එකෙන් 150ක්. එතකොට තව 150ක් වගේ ප්‍රමාණයක් ඉදිරි අනාගතයේදී මාකට් එකට එන්න ඉඩ තියෙනවා. හරි. ඒ වගේම මාකට් කැප් එක විදිහට ඔය කට්ටියට පේන ඇති ඩොලර් බිලියන 15ක වගේ ලොකු මාකට් කැප් එකක් AVAX එකට තියෙනවා. මේ යටින් දාලා තියෙනවා contract address. ඒ ඔක්කොමත් ඔය කට්ටියට මේකෙන් බලා ගන්න පුළුවන්. එතකොට අපි ගත්තොත් එහෙම තව 150ක් වගේ ප්‍රමාණයක් AVAX වලින් ඉදිරි අනාගතයේදී මාකට් එක තුලට එන්න පුළුවන්. ඒ වගේම මේ මාකට් කැප් එක ඩොලර් බිලියන 15ක තියෙන මාකට් කැප් එකත් ඉදිරි අනාගතයේදී ලොකු ගාණකින් වැඩි වෙන්න පුළුවන්. හරි. ඊළඟට අපි කතා කරමු පාර්ට්නර්ෂිප් සම්බන්ධව මේ AVAX coin එකේ පාර්ට්නර්ෂිප් සම්බන්ධව. මේ කට්ටිය පාර්ට්නර්ෂිප් තියාගෙන යනවා Polygon Matic සහ Chainlink වගේ මේ ප්‍රධාන අපි ගත්තොත් එහෙම මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ප්‍රධාන හොඳ මේ ප්‍රොජෙක්ට් එක මේ කට්ටිය පාර්ට්නර්ෂිප් තියාගෙන යනවා. ඒ වගේම accounting සහ consulting firm එක මේ කට්ටිය පාර්ට්නර්ෂිප් පවත්වාගෙන යනවා මේ කට්ටියගේ ඉදිරි අනාගතයේ වැඩ කටයුතු සඳහා. ඊළඟට අපි කතා කරමු කම්පිටිෂන් එක ගැන. ඒ කට්ටිය වර්තමානයේදී මේ කට්ටියත් එක්ක තරඟකාරීත්වයට ඉන්නේ මොන වගේ ප්‍රොජෙක්ට්ද කියලා. ප්‍රධාන තරඟකාරුව දෙන්නෙක් අපිට හඳුනා ගන්න පුළුවන්, විශේෂයෙන් මේ Solana සහ Polkadot කියන coin දෙක මේ කට්ටියත් එක්ක තරඟයට ඉන්නවා. නමුත් මේ කට්ටියට තියෙන වාසි ඇඩොප්ෂන් වල අපිට හඳුනා ගන්න පුළුවන්. يعني ඇඩොප්ෂන් වල ගත්තොත් ඒ කට්ටිය එතන ඇඩොප්ෂන් එකේ දාලා තියෙනවා මේ growing rapidly කියලා. කියන්නේ වේගවත් වර්ධනයක් පෙන්වුම් කරනවා මේ කාලය තුලදී ඒ කට්ටියගේ ප්‍රොජෙක්ට් එකේ. ඒ වගේම මේ Ethereum chain එකක් විදිහට define මේ chain එකක් විදිහට ඒ කට්ටියත් එක්ක මේ ඉදිරි මේ අනාගතයේදී වගේම මේ වර්තමාන වෙද්දිත් ඒ කට්ටිය වැඩ කරන් යනවා. ඒක නිසා ඔන්න ඔය ඇඩොප්ෂන් මේ process එක නිසා ඒ කට්ටියගේ මේ කම්පිටිෂන් එක මේ Solana සහ Polkadot වලින් ගොඩක් ඉදිරියෙන් ඉන්නේ මේ AVAX කියන token එක. එහෙම නැත්නම් coin එක කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. හරි. ඔය වගේ ඒ ගැන තමයි මට කතා කරන්න තියෙන්නේ මේ fundamental මේ කරුණු.
අපි බලමු එහෙනම් ටෙක්නිකල් පැත්තෙන් මොන වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියලා ඉදිරි අනාගතයේදී. හරි. වෙනදා වගේ මම Elliott Wave account එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මේකේ මම මුලින්ම මෙතන පැහැදිලිව හඳුනා ගන්න බෑ අපිට මොන වේව් එකක්ද ගියේ කියලා උඩට. ඒක නිසා මම මේජර් වේව් A එකක් කියලා දාගෙන තියෙනවා. A එකක් හෝ වේව් 1 එකක් කියලා. අපි පල්ලෙට ගත්තොත් වේව් B එකක් හෝ වේව් 2 එකක් කියලා වෙනවා. ඊට පස්සේ ඔය මේ මේජර් වේව් B එක හෝ 2 එක කම්ප්ලීට් කරන්න අනිවාර්යෙන් කරෙක්ෂන් පැටර්න් එකක් වැඩ කරන්න ඕනේ. ඒතර කරෙක්ෂන් පැටර්න් එක මම විදිහට A B C කියන මේජර් කරෙක්ෂන් පැටර්න් එකක් කරන් තියෙනවා. මොකද මට මෙතන ඒ සිම්පල් 6 එකේ අදාළ ලක්ෂණ කියන්නේ විශේෂයෙන්ම ඉම්පල්ස් වේව් එකක් පල්ලෙට ගන්න පුළුවන් නිසා. එතකොට මේ B වේව් එක තමයි දැනට යන්නේ. B වේව් එකේ දැනට මට පේන විදිහට ABC විදිහට සිම්පල් 6 එකක් බොහෝ දුරට වැඩ කරයි. නමුත් ඒක එහෙමම කියන්න බෑ. මොකද B වේව් එක කියන එක ට්‍රයැන්ගල් ෆ්ලැට් ඕනෑම කරෙක්ෂන් පැටර්න් එකක් වැඩ කරන්න පුළුවන් තැනක් නිසා අපිට හරියටම අයිඩියා එකක් ගන්න බෑ තාමත්. නමුත් දැන් තියෙන තැන ඉඳන් මාකට් එක තව 100ක් වගේ ප්‍රමාණයක් අවම 150ක්වත් අප් වෙන්න ඕනේ. මේක තමයි ලාස්ට් අන්තිම ෆිබොනාකි ලෙවල් එක 0.786 එක අපි ගන්න ටාගට් වලින්. නමුත් මේක මේ රූල් එක බ්‍රේක් වෙන්නේ මෙන්න මේ 5 කියන මෙන්න මේ පිටින් තියෙන වේව් 5 එක බ්‍රේක් වෙච්ච ගමන් තමයි මේ පැටර්න් එක ඉන්වැලිඩ් වෙන්නේ. ඒ නිසා අපේ අන්තිම ටාගට් එක විදිහට මෙන්න මේ වගේ ඒරියා එකකට උනත් يعني 445ක් 400ක් වගේ ප්‍රමාණයක් වුණත් දැන් තියෙන තැන ඉඳන් මාකට් එක බයි වෙන්න පුළුවන්. එතන ඉඳන් නැවතත් මෙන්න මේ පල්ලේ තියෙන බොක්ස් එකට ඩොලර් 9 සහ ඩොලර් 3.52 ඔන්න වගේ ප්‍රයිස් රේන්ජ් එකකට මාකට් එක ඩ්‍රොප් වෙන්න පුළුවන්. එතන ඉඳන් ටාගට් කරොත් අපිට බුල් රන් එකේ ටාගට් විදියට පළවෙනි ටාගට් එක ඩොලර් 61 ඊට පස්සේ ඩොලර් 279 කියන ටාගට් අපිට ටාගට් කරන්න පුළුවන්. එතකොට මේ 61 සහ 279 කියන්නේ මෙතන ABC කියන සිම්පල් 6 එකක් හැදුනොත් අපි ගන්න ටාගට්. එහෙම නැත්නම් මෙතන වේව් 1 2 ඉම්පල්ස් එකක් ආවොත් අපිට ගන්න පුළුවන් කොමන් පළවෙනි ටාගට් එක තමයි මේ තියෙන්නේ. ඒක තියෙනවා අපිට මට පේනවා ඩොලර් 3000 ගණන් වල තමයි ඒ ටාගට් එක තියෙන්නේ. බැරි එතෙන්ට යන්නත් ලොකු සම්භාවිතාවයක් තියෙනව නැත්තෙම නෑ. මොකද අපි දන්නේ හරියට මේකේ මේ හොඳ හිස්ටරි එකක් නැති නිසා ඉම්පල්ස් වේව් එකක්ද එහෙම නැත්නම් ABC විදිහට කරෙක්ෂන් එකකින්ද පටන් ගන්න කියලා. එතකොට කරෙක්ෂන් එකක් ගත්තොත් අපිට මෙන්න මේ 279 කියන ටාගට් එක ගන්න පුළුවන්. ඉම්පල්ස් වේව් එකක් වැඩ කරොත් මේ 3000 කියන ටාගට් එක ගන්න පුළුවන්. එතකොට අපි මෙතන වැඩ කරන පැටර්න් එක මාකට් එක හැදෙන අතරතුර අපිට හරියටම කවුන්ට් කරගන්න පුළුවන්. අපි ඉදිරි අනාගතයේ බලමු මේක අපි දැන් මෙතනින් බයි කරන්න බලාපොරොත්තු වෙනවා නම් කොයි වගේ තැනකින්ද මේකේ ප්‍රොෆිට් එක බුක් කරගන්න කියලා. හරි. ඔය ගැන තමයි කතා කරන්න තියෙන්නේ AVAX එකේ. අපි එහෙනම් හෙටත් හම්බෙමු මේ වගේ වීඩියෝ එකකින්. එතකොට තව දෙයක් කියන්න තියෙනවා. ඔය කට්ටියත් මේක රිසර්ච් එකක් කරලා බලලා මේ ඉන්වෙස්ටිං පැත්තට යන්න. මොකද අපි මේ වීඩියෝ සීරීස් එකේ අරමුණ තියෙන්නේ ඔය කට්ටියට දැනුම වර්ධනය කරන්න. ඊට පස්සේ ඔය කට්ටියට අයිඩියා එකක් දෙන්න ඉදිරි අනාගතයේදී ඉන්වෙස්ට්මන්ට් ප්ලෑන් එකකට යනවා නම්. ඒ වගේම ඔය කට්ටිය මගේ කලින් වීඩියෝ බැලුවේ නැත්නම් මම මෙතන උඩින් දාලා තියෙන කාඩ් එක ඒකට ගිහිල්ලා කලින් වීඩියෝ ටිකක් බලලා ඒ ගැනත් අයිඩියාවක් තියාගන්න. හරි එහෙනම් හැමෝටම ජය වේවා.